ආයුබෝවන් ඔයාලා හැමෝටම The Empress Tarot එක්ක එකතු වෙන හැම දෙනාවම ආදරෙන් පිළිගන්නවා. අදත් ඔයාලට පික් කාඩ් රීඩින් එකක් ගෙනාවා. ඔයාලා කතා කරන්න කැමතිම දෙයක් ගැන. ඔයා කැමති ඇති නේද? ඔයාගේ තේම සම්බන්ධතාවයේ සැබෑම තත්ත්වය කොයි වගේද කියලා දැනගන්න. අද රීඩින් එක නිර්මාණය කළේ ඒ වෙනුවෙන්. මේකෙන් ඔයාට ඇත්ත ඇති සැටියෙන් දැනගෙන ආදරය කරන්න පුළුවන්කම ලැබෙනවා බොහොම පරිස්සමට. අහලා තේරුම් ගන්න ඔයාගේ සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වය. සම්බන්ධතාවය දැන් පවතින තත්ත්වය, ඊට පසුව ඇතිවන තත්ත්වය හා ප්‍රතිඵලය ගැන මම හෙළිදරව් කරනවා ඔයාගේ තෙන් සම්බන්ධතාවයේ. මේක සමාජයේ අලලා කරන පොදු රීඩින් එකක් නිසා පුද්ගලික කියවීම් වලට වඩා නිවැරදි බවේ අඩු වැඩි වීම විය හැකි යම් අයට. ඒ ගැන අවබෝධයෙන් සවන් දෙන්න කියලා කාරුණිකව ඉල්ලනවා. මගේ රීඩින් වලට සවන් දෙන අය දන්නවා මගේ කියවීම් ටිකක් දිගයි. කෙටියෙන් උඩින් පල්ලෙන් කියලා මුල මැද අග නැති රීඩින් දෙන්න මං කැමති නෑ. කියන්න ඕන දේ බාගෙට කිව්වම අහන ඔයාලට ප්‍රයෝජනයකුත් නෑ. ඒ නිසා මං කියන්න තියෙන සේරම කියනවා කාලය ගැන හිතන්නේ නැතුව. හැමෝටම එක වගේ අවබෝධ කරගන්න හැකියාවකුත් නැති නිසා හැමෝටම වැටහෙන විදිහට විස්තර කරන්නත් වෙනවා සමහර දේවල් කාලය ගැන හිතන්නේ නැතුව. ඒ නිසා ඉවසිලිමත්ව සවන් දෙන්න. හිත යන ෆයිල් එක තෝරාගන්න. ඔයාගේ එයාගේ අතර ඇති සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වයේ ඇති නිවැරදිම කියවීම තෝරාගන්න උදව් කරන්න ඉෂ්ට දෙවියනේ කියලා හොඳින් හිතලා හිත ගිය රූපය තෝරාගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ටයිම් ස්ටැම්ප්ස් මත ක්ලික් කිරීමෙන් ඔයාගේ කියවීම පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දී ඔයා ෆයිල් එකක් තෝරාගෙන නම් ඉන්නේ එන්න යන්න. ෆයිල් නම්බර් 1 ඔයාගේ සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වය ගැන මුලින්ම කතා කරන්නේ. සාවධානව අහන්න. ඔයා වෙනුවෙන්මයි මේ කාරණාව ගැන විශ්වයෙන් අහන්න හිතුනේ. ඔයාගේ සම්බන්ධතාවයේ දැන් පවතින තත්ත්වය යම් ලෙසකින් වර්ධනයක් පෙන්වුම් කරනවා. කලක සිට විවාහය අපේක්ෂාවෙන් සිටි අය තීරණය පරිදි විවාහයට සූදානම් වෙනවා. නමුත් විවාහය ගැන තවමත් නිශ්චිත තීරණයක් ගත නොහැකි අය බොහොමයක් ඉන්නවා. වර්තමානයේ සම්බන්ධතාවයේ පවතින තත්ත්වය අනුව මේ අයට සම්බන්ධතාවයේ සාර්ථකත්වය ලැබෙන්නේ සම්බන්ධතාවය තුළ දෙදෙනා දක්වන උනන්දුව, උත්සාහය, කැපවීම අනුව. ඔයාගේ එයාගේ අතර ඇති බැඳීමේ සාර්ථකත්වය විවාහය කියලා ඔයා හිතනවා නම් මුහුණ දෙන්න වෙන බාධක මැඩගෙන ඉදිරියට යන්න ඕනේ. ඔයාගේ එයාගේ බැඳීම විවාහයකින් කෙලවර කරගන්න බලාපොරොත්තු තියෙනවා නම් ඒකේ සම්පූර්ණ වගකීම තියෙන්නේ ඔයාගේ අතේ. එයා කවදා හරි මාව මැරි කරයි කියලා ඒ දවස කවදා හරි එනකල් ඉන්නේ නැතුව ඒ දවස ඉක්මනින් උදා කරගන්න ඔයා සැලසුම් කරන්න ඕනේ. ඉක්මනින් මැරි කරමු කියලා එයාට කියන්න සිදුවන තැනට එයාව ගේන්න ඔයා දක්ෂ වෙන්න ඕනේ. එයා හෝ ඔයා සල්ලි ගැන හිතන කෙනෙක් නම් ආදරය කරන ගමන් ධනය වර්ධනය කරගන්න ලොකු සැලසුමක් හදාගන්න වෙනවා. තමන්ට ඔහුගෙන් හෝ ඇයගෙන් ලැබෙන වාසි අවාසි මත තමයි බොහෝ දුරට මේ සම්බන්ධතාවයේ ඉරණම තීරණය වෙන්නේ. බොහොමයක් දෙනාගේ හිත්වල ආදරය හොයනවට වඩා සල්ලි හොයන එක ගැන උනන්දුව වැඩි. කටින් කොයිතරම් ආදරේ කිව්වත් තමන් ආදරය කරන කෙනාගේ අතේ මිටේ මුදල් ගැවසෙනවා අඩුයි නම් හිතට හරි නෑ. සුළු පිරිසක් විතරයි ඉන්නේ සල්ලි පැත්තකින් තියලා ආදරයට මුල් තැන දෙන අය. ඒ අය තමා තමන්ගේ ආදරය සාර්ථකව කෙලවර කරගන්නේ. ඔයා තීරණය කරන්න මේ අතරින් ඔයා කොතනද ඉන්නේ කියලා. එක්කෙනෙක් විතරක් නෙවෙයි දෙන්නම කැපවීම කරලා උනන්දුවෙන් උත්සාහයෙන් ඉදිරියට ගියොත් දීර්ඝකාලීනව විඳෙන්න පුළුවන් ප්‍රතිඵලයක් ලැබෙනවා. මම මේ කිව්වේ වර්තමාන තත්ත්වය ගැන. පසුව ඇතිවන තත්ත්වයක් නරක නෑ. එයාගේ ඔයාගේ තියෙන ගතිගුණවල පොරොන්දුවල වෙනසක් වෙන්නේ නෑ. විශ්වාසය අවංක බවට හානියකුත් නෑ. වර්තමානයේදී පවතින තත්ත්වය වගේම පසුවට ආර්ථික දියුණුව ගැන තියෙන උනන්දුව ඒ විදිහටම පවතිනවා. ඔයාලගේ සම්බන්ධතාවය තුළ ඉක්මනින් සිදුවිය යුතුයි කියලා යම් යම් අවශ්‍යතා ඉස්මතු වුණත් ඔයාලගේ හදිස්සියේ කිසිවක් ලබන්නවත් කරන්නවත් බැහැ. කරන දේවල් වලට
බලාපොරොත්තු වලට ප්‍රතිඵල ලැබෙන්නේ හරිම හිමින්. ඉවසන්න සිදුවෙන තැන් ගොඩක් එනවා. ක්‍රමවත්ව පිළිවෙලට දෙන්නගේ ඉලක්කවලට යන්න පුළුවන් වෙනවා. ඉක්මන් සැලසුම්, කෙටි සැලසුම් ඔයාලගේ ගමන අවදානම් කරන නිසා එවැනි දේවල් වලට අවධානය දෙන්න එපා. සම්බන්ධතාවය අවදානමට පත්වන දේවල් කරන්න එපා. එයා ඔයා ගැන හොයලා බලනවා ස්ථිරව සම්බන්ධතාවය දිගු කාලයක් ඔයත් එක්ක ගෙන යන්න ඕනේ නිසා. මං කිව්වේ මුලින්ම ඔයාගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. උනන්දුව, උත්සාහය, කැපවීම, ඉවසීම, අවංකත්වය, විශ්වාසය, පොරොන්දු රැකීම, ක්‍රමවත් බව, පිළිවෙල වගේ ඉහළ ගුණාත්මක ලක්ෂණ ඔයාගේ සම්බන්ධතාවය තුළ තියාගන්න. මේ ලක්ෂණ තියෙන කෙනෙක්ව කවදාවත් නැති කරගන්නේ නෑ එයා බුද්ධිමතෙක් නම්. ඒ වගේම තමයි ඔයා බුද්ධිමත් නම් ඉහත ලක්ෂණ වලින් යුතු ඔයා ආදරය කරන කෙනා නැති වෙන තැනට සම්බන්ධතාවයේ පත් නොකරන්න වග බලා ගන්නවා. ඒ ලක්ෂණ වලට ප්‍රතිවිරුද්ධ ලක්ෂණ ඔයා හෝ එයා සතු වුණොත් ඔය දෙන්නගේ සම්බන්ධතාවය අවදානම් තත්වයට පත් වෙනවා කියලාත් මං මතක් කරනවා. ඒ ගමන්ම මං තවත් විශේෂ කාරණයක් මතක් කරන්න ඕනේ ඔයාගේ සම්බන්ධතාවයේ ඉදිරි පැවැත්ම වෙනුවෙන්. මං සඳහන් කළා ඉහත තැනකදී ආදරය සෙනෙහස සොයනමට වඩා මුදල් ධනය ගැන හිත්වල තියෙන ඇල්ම වැඩි කියලා. මුදලට ධනයට වැඩි අවධානයක් දෙනවා වෙනුවට සමබර පිළිවෙතක ඉඳලා ආදරයත් පරිස්සම් කරගෙන ආර්ථිකයත් දියුණු කරගන්න පුළුවන් විදිහට සැලසුමක් හදාගන්නවා නම් හොඳයි. නැත්නම් ඔයාලා ආර්ථිකමය වශයෙන් ශක්තිමත් වෙලා ආපහු හැරිලා බලද්දී ඔයාලගේ ආදරය දුර්වල වෙලා හෝ දුරස් වෙලා තියෙවි. කෙනෙක් කියන්න පුළුවන් සල්ලි තියෙනවා නම් ආදරය කරන්න අය ඕන තරම් හොයාගන්න පුළුවන් කියලා. ඒත් සල්ලි තියෙන කාලේ ලං වෙන අය සල්ලි නැති කාලෙට ඔයාගෙන් දුරස් වෙනවා කියලා මතක තියාගන්න. ඔයා නැති කරගත්තේ සල්ලි ඇතත් නැතත් ඔයාව සමව දරාගන්න පුළුවන් කෙනෙක් නම් එතනයි ඔයාගේ පසුතැවීම පටන් ගන්න තැන. ඒ නිසා ආදරණීය කොල්ලනේ කෙල්ලනේ ආදරණීය ආයාචනයක් කරනවා. ආදරයට ආදරය කරනවා නිසා මුදලට ආදරය කරන්න එපා. ආදරය කියන්නේ හරිම නිර්මල දෙයක්. ඒක මුදලින් කිලුටු කරන්න එපා. දෙන්නත් එක්ක එකතු වෙලා එකිනෙකාට සවියක් වෙලා මුදල් ධනය උපයගන්න. කොයි වෙලාවෙවත් ආදරය කරන කෙනාගේ අඩු ආර්ථික පසුබිම මුල් කරගෙන එයාව හැර යන්න හිතන්න එපා. ධනවත් විවාහයක් බලාපොරොත්තු වෙනවා නම් දුප්පත් අහිංසක හිතකට බලාපොරොත්තු දෙන්නත් එපා. ඔය දෙන්නගේ සම්බන්ධතාවයේ වර්තමාන තත්ත්වය හා ඉන් පසුව ඇතිවන තත්ත්වය ගැන මං පැහැදිලි කළා. මේ සම්බන්ධතාවයෙන් ලැබෙන ප්‍රතිඵලය ගැන දැනුවත් කරලා මං මේ කියවීම අවසන් කරන්නම්. ඔයාගේ සම්බන්ධතාවයේ සාර්ථකත්වය වෙනුවෙන් ඔය දෙන්නම හෝ දෙන්නගෙන් කෙනෙක් අතීතයේත් මේ ගතවන කාලෙත් නොසෑහෙන්න කැපවීම කරමින් වෙහෙසෙන්න ඇති. මේ ගෙවන කාලයේත් කැපවීමේ වෙහෙසීමේ අඩුවක් නැති වෙන්න පුළුවන්. දෙදෙනා තුලින් හෝ පිටස්තරින් දෙදෙනා අතරට ආපු බාධක විරුද්ධතා වෙනුවෙන් සටනක් දෙන්න සිදු වුණා වෙන්නත් පුළුවන්. හිතට දරාගන්න බැරි පීඩා ආවා වෙන්නත් පුළුවන්. මේ කියූ දේවල් සිදු නොවුණු අයත් ඉන්නවා යම් තරමක්. සම්බන්ධතාවය තුළ පීඩා සිදු නොවුණු අයට වගේම එවැනි පීඩා සිදු වුණ ඔයාලට මං මේ කියන්නේ. ඔයා ගෙවුණු කාලයේ සිටම පීඩාව වෙහෙස කැපවීම සමග සටනක් දෙමින් සම්බන්ධතාවය අත නොහැර පැමිණුණා වගේම දරුවෝ ඔයාගේ ඉලක්කය දිනන්න නම් අන්තිම තුරුම්පුවක් ගහන්න වෙනවා. මොකද ඉදිරියට ඔයාගේ සම්බන්ධතාවයට අභියෝගවලට මුහුණ දෙමින් යන්න සිද්ධ වෙනවා. සම්බන්ධතාවය පටන් ගත්තදා ඉඳලා කිසිම පීඩාවක් නැතුව හොඳින් සම්බන්ධතාවයේ රැඳී ඉන්න අයත් ඉන්නවා කියලා මං කියවනේ. අන්න ඒ අයටත් ඉදිරියේදී අභියෝගවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. කාලක සිට පීඩා තිබුණ අයටයි නැති අයටයි තමන්ගේ ආදරය රැකගන්න ලොකු සටනක් දෙන්න වෙනවා. බාධා විරුද්ධතා එනවා.
සම්බන්ධතාවයක අවසන් පරිච්ඡේදය කියන්නේ විවාහයකට පිවිසීමට ගන්න තීරණය හෝ ඒ වෙනුවෙන් සූදානම් වීම. ඔයාලට ඇතිතරම් කාලයක් ආදරය කරන්න පුළුවන්. ඒත් විවාහය කියන සීමාවට සමීප වෙන්න පටන් ගත්තම තමයි ගොඩක් ප්‍රශ්න ගැටලු එන්න පටන් ගන්නෙ. දෙන්න අතර ඇති වෙන ප්‍රශ්න නිසා හෝ සම්බන්ධතාවය අතහරින්න ඕන කියලා හිතන්න හෝ පවුලේ අයගේ විරුද්ධය හා සම්බන්ධතාවය නැවැත්වීමට දෙන නියෝග හරි නිසා හරි වෙනත් හේතුවක් නිසා හරි තවත් දරන්න බැරි හෙම්බත් වීමකට පත්වෙනවා. අන්තිම හරියට ඇවිල්ලා ප්‍රශ්න ඇති වුණාම සම්බන්ධතාවය අතහැරලා දානවා කියලා හිතුණට විය යුත්තේ ඒක නෙවෙයි. ඒක වෙන්නෙත් නෑ හිත හිතුවට. ඒ සිතිවිලි යටපත් කරගෙන ඔයාගේ අභ්‍යන්තර ශක්තිය ඉස්මතු වෙනවා. කවුරු මොන හේතුව මුල් වෙලා හරි මොනතරම් දුෂ්කරතා පීඩා අභියෝග ආවත් ඔයා ඔයාගේ සම්බන්ධතාවය අතහරින්නේ නෑ. හොඳට මතක තියාගන්න මං මේ කියන්නේ ඔයාගේ සම්බන්ධතාවයෙන් ඔයාට ලැබෙන ප්‍රතිඵලය. ඔයාට ලාවට හරි හිතක් ආවොත් මට මගේ ආදරය දිනන්න බෑ කියලා ඒක නෙවෙයි ඇත්ත. ඔයා අන්තිම තත්පරය ගැන විශ්වාස කරන්න. ඔයාට ඔයාගේ ආදරය දිනන්න පුළුවන්. දිනුම ලැබෙන්නේ අතරමඟ නවතින කෙනාට නෙවෙයි. පහර පිට පහර වැදුනත් අන්තිම මොහොත වෙනකන් ඉවසීමෙන් බලන් ඉන්න. ඔය දෙන්නගේ ආදරයට ආශිර්වාද ලැබෙනවා. ඔයාලගේ සම්බන්ධතාවයේ අභියෝග ප්‍රශ්න ගැටලු සීමා පැනවීම් ඇතත් නැතත් ආත්ම විශ්වාසය හොඳින් පවත්වා ගන්න. ඒ වගේ පීඩාකාරී අවස්ථාවට මුහුණ දෙන්න ආත්ම විශ්වාසය ගොඩක් ඕනේ. එහෙම කියන්නේ දරාගෙන යන්න ඕනේ ගමනක් තියෙන නිසා. තමන්ගේ ආදරය පෙරදුනා කියලා වෙන අය කිව්වත් තමන්ට ඒ විදිහට හිතුණත් ඔයාගේ ආදරය පරාද වෙන්නේ නැහැ. පීඩනය සහිත දේවල් සම්බන්ධතාවය තුළ සිද්ධ වුණත් එල්ලිලාම ඉන්න පුළුවන් නම් ඒවා පස්සේ හරියනවා. ඔන්න ඕක තමයි ඔයාගේ සම්බන්ධතාවයේ ප්‍රතිඵලය වෙන්නේ. ඒ ගැන ඇහුවා වගේම ඔයා මේ කතාවත් අහන්නකෝ. ඔයාට මං කිව්වා මතක ඇති මේ අංක 1 තේරු අය සම්බන්ධතාවයේ ආදරය සොයනවා අඩුයි කියලා. මුදල් ගැන ඇල්ම වැඩි කියලා. ඔයා ඇත්තටම ආදරය සොයනවා නම් ආදරය මුල් තැන දෙවනුව මුදල් කියලා හිතනවා නම් ඇත්තටම ඔයාට මේ ගෙන යන සම්බන්ධතාවයෙන් ලැබෙන ප්‍රයෝජනය මොකක්ද කියන තනියම කාලය අරන් හිතලා බලන්න. ආදරය විඳින්න නම් ආදරයක්මයි ඕනේ. සල්ලි වලින් කරන්න පුළුවන් මිලදී ගන්න විතරයි. එයත් එක්ක ආදරය කරන්න, ආදරය විඳින්න, සුන්දර අත්දැකීම් එකතු කරන්න හිතුන වෙලාවක ඒකට අවස්ථාවක් නැති වුණොත් ඔයාට දැනෙන පීඩාවේ ප්‍රමාණය ගණනය කරන්න පුළුවන් වෙයිද? ඒ වගේ අවස්ථා කීයක් ඔයාගේ ජීවිතයට උදා වෙයිද කියලා නිශ්චිත ප්‍රමාණයක් තීරණය කරන්න පුළුවන් වෙයිද? අප්‍රමාණ අවස්ථා උදා වුණොත් ඔයාට ජීවිතේ කවදාවත් ආදරය විඳින්න අවස්ථාවක් ලැබෙන්නේ නෑ නේද? ඔයා කැමතිද ඒ වගේ ජීවිතයක් ලබන්න? මං හිතන්නේ නෑ ඒකට කවුරුත් කැමති වෙයි කියලා. සතා සිව්පාව උනත් කැමති ආදරේ විඳින්න. ඇත්තටම ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ ඔයාගේ සම්බන්ධතාවයේ වර්තමාන තත්ත්වය ගැන නෙවෙයි, ලැබෙන ප්‍රතිඵලයේ ස්වභාවය ගැන. ආදරයට මුල් තැන දීලා බාධක අභියෝග ආත්ම විශ්වාසයෙන් දරාගෙන අවසානයේ ඔයා දිනාගන්නේ පීඩාවකින් දරාගෙන යන ජීවිතයක්. ආදරය පරයා මුදල් ධනය පසුපස හඹාගෙන යන ගමනක් නම් ඔයා ඒ ගැන නැවත හිතලා බලන්න. ඔයාට අවබෝධයක් ලැබුණොත් ඔයා ආදරයට වැඩිය සල්ලි ගැන හිතන කෙනෙක් කියලා ඔයාට පුළුවන් නේද ඔයාගේ ඒ හැඟීම සමබර කරගන්න? ඔයාට පණ වගේ ආදරය කරන එයාගේ ආදරයට සාධාරණයක් කරන්න. සල්ලි වලට මුල් තැන දෙන්න ගියාම ආදරය ගැන හැඟීමක් නැති වුණාම ආදරය සොයන කෙනා අසරණ වෙනවා වගේම කාලයත් එක්ක ආදරය කරන කෙනා ගැන කලකිරෙනවා. කලකිරීමේ අවසානය මොකක්ද කියලා ඔයාට වැටහෙනව නේද? ආදරය ගැන හැඟීමක් නැති කෙනා ඔයා නොවි එයා නම් ඔයාට එයා සමග ගෙන යන සම්බන්ධතාවයේ ප්‍රයෝජනය කොයි වගේද කියලා
ඔයාට හිතිලා තියෙනවද? ආදරය සෙනෙහස සොයන කෙනෙක් නම් එයා සල්ලිම ගැන විතරක් හිතන කෙනෙක් නම් ඔය දෙන්නටම ජීවිතේ සතුට එනතුරු බලාගෙන ඉන්න වෙනවා. සල්ලි ධනය කියන්නේ හෙව්වට ඇති වෙන්නේ නැති දෙයක්. නැති කෙනා සල්ලි හොයන්න වෙහෙසෙනවා. සල්ලි තියෙන කෙනා තවත් හොයන්න වෙහෙසෙනවා. ඒක තමයි ජීවිත කාලෙම කරන්නේ. සල්ලිම හොයන්න වෙහෙසෙන කෙනෙකුට ආදරය කරන්න, ආදරය විඳින්න කාලය හා සැලසුම් නැහැ. ඒත් සල්ලි හොයන්න කාලය සැලසුම් දෙකම තියෙනවා. ඒ නිසා දරුවනේ ආදරය කරන්න සුදුසු කෙනෙක් තෝරාගෙන ඇසුරු කරගෙන යද්දී අවබෝධයක් එනවනේ එයා කොහොම කෙනෙක්ද කියලා. ආදරය විඳින්න නම් ඒ ඔස්සේ දිග ගමනක් යන්න නම් ඔයා තෝරාගන්න ඕනේ ආදරයට ආදරය කරන කෙනෙක්ව. එහෙම කෙනෙක් ලැබුණොත් සල්ලි හොයන්න පුළුවන් දෙන්න එක්ක එකතු වෙලා ආදරයක් ආර්ථිකයක් වර්ධනය කරගනිමින් සතුටින් ගෙවන්න පුළුවන්. සල්ලි ගැන වගේම ආදරය ගැන සමබරව සිතා කටයුතු කරන කෙනෙකු ඔයාගේ සහකරු හෝ සහකාරිය කරගන්න ඔයාට පුළුවන් නම් ඒක නිවැරදි තේරීමක් වෙනවා. දෙදෙනාම හොඳල් වැදගත් කියලා හිතලා කටයුතු කරනවා නම් ඒ අයටත් ආදරයක අවශ්‍යතාවයක් නොදැනේවි. වගකීම් යුතුයකම් පොරොන්දු ඉටු කරමින් ජීවිතේ පවත්වාගෙන යන්න ඒ අය පෙළඹෙනවා. ඒත් දවසක ඒ අයටත් ආදරයක අවශ්‍යතාවය දැනුම දවසක ගොඩක් අසරණ වෙනවා. යහමින් අතමිට ධනය මිල මුදල් තිබුණත් සැබෑ ආදරයක් නිදීම හීනයක් වේවි ඒ අයට. සල්ලි එහෙමයි. ආදරය පූජනීයයි. නිවැරදි තෝරා ගැනීමකින් ඔයත් පූජනීය ආදරයක හිමිකාරීත්වය ලබා ගන්න. සැබෑ තත්ත්වය මා පැහැදිලි කළා. තීරණය ඔබ සතුයි. බොහොම ස්තුතියි දීර්ඝ කාලයක් සවන් දෙමින් රැඳී සිටියට. ආයුබෝවන් ඔයාලට දෙවෙනි ෆයිල් එක තෝරාගත් ඔයාලගේ ප්‍රේම සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වය මම පැහැදිලි කරන්නේ වර්තමාන තත්ත්වය හා ඉන් පසුව ඇතිවන තත්ත්වයක් සම්බන්ධතාවයෙන් ලැබෙන ප්‍රතිඵලය ගැන. අවබෝධයෙන් අහන්න. දෙයක් මතක තියාගන්න ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ වර්තමාන තත්ත්වය ගැන නෙවෙයි ප්‍රතිඵලය ගැන. ඒ නිසා ප්‍රතිඵලයට අනිවාර්යයෙන්ම සවන් දෙන්න ඉවසීමෙන් රැඳී ඉඳලා. ඔයාගේ ප්‍රේම සම්බන්ධතාවයේ වර්තමාන තත්ත්වය සතුටු වෙන්න පුළුවන් මට්ටමක පවතිනවා බොහෝ අයගේ. සුළු පිරිසක් ඉන්නවා ඒ තත්ත්වය වෙනස් මුහුණුවරකින් පවතින සම්බන්ධතා ඇති අය. ඒ අයට කළ යුතු මොනවද කියලා මං කියන්නම් රැඳී ඉන්න. මං කියවනේ බොහෝ අයගේ සම්බන්ධතා තුළ සතුටුදායක තත්ත්වයක් තියෙනවා කියලා. ඒ අයට එයාලගේ සම්බන්ධතාවය තුළ සතුට රඳවගෙන බලාපොරොත්තු ඉටු වෙන තැනට වැඩ කටයුතු සලසගෙන තියෙන්නේ දෙන්න එක්ක එකතු වෙලා ආපු ගමන් රටාව නිසා. කවුරුත් ගෙනත් දීපු සතුටක් නෙවෙයි. එයාලම හදාගත් සතුටක්. දෙදෙනා අතරේ අඩුපාඩු නැතුව නෙවෙයි, නොගැලපීම් නැතුව නෙවෙයි මේ ඒ අයට ඒවට අවධානයක් නොදී ලැබෙන විදිහට තියෙන විදිහට ජීවිතය බෙදා ගැනීම නිසා ධනාත්මක බවින් පිරුණු සම්බන්ධතාවයක් ගොඩනැගෙමින් පවතිනවා. හරිම වාසනාවන්ත පිරිසක් විදිහට මම දකිනවා මේ දෙවෙනි කියවීම තෝරාගත් පෙම්වතුන් පෙම්වතියන්. ඔයාලා තමයි ආදරය ආලේ හොඳින් විඳින්මින් සතුටින් ජීවිතය ගෙවන අය. ආදර පැතුම බලාපොරොත්තුව මේ වෙන විටත් ඉටු වෙලා ඉන්න අය වගේම පැතුම් ඉටු වෙමින් පවතින සම්බන්ධතා බොහොමයි. එහෙම නැති අය ඉන්න මං කියන්නම්. ඇත්තටම මේ රීඩින් එකට හිමිකම් කියන අය හැම කෙනෙකුටම තෘප්තිමත් වෙන්න පුළුවන් සම්බන්ධතාවයක් ගෙන යන්න පුළුවන්කම තියෙනවා. විවිධ හේතු මුල් වෙලා මේ තෘප්තිමත් භවයේ අඩු වැඩිවීම වෙනවා. තෘප්තිමත් බව ඉහළින්ම විඳින අයට ඒ අයගේ ආදරේ ලස්සනම වාසනාවන්තම කාලය මේ එළඹිලා තියෙන්නේ. තමන්ට ලැබුණු මේ යහපත් කාලයෙන් ඒ අයට උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔයාලට තමන් ආපු මග දිහා නැවත හැරිලා බැලුවම අද ඔයාලගේ බැඳීම තුළ ඉන්න තත්ත්වය ගැන හිතලා බැලුවම දෙන්න එක්ක ලබාගත් දේවල් ගැන හිතලා සතුටු වෙන්න පුළුවන්කම තියෙනවා පුංචි ආඩම්බරකමකුත් එක්ක. සම්බන්ධතාවයේ සතුටක් නැති සුළු පිරිසක් ඉන්නවා කියවනේ මං. එයාලට දැන් මං කතා කරන්නේ. බහුතරයක් සතුටින් සම්බන්ධතාවය ගෙන යන අයගේ රහස් ටික මං දැන් කියන්නම්. මං කියවනේ ඒ අයටත් අඩුපාඩු නොගැලපීම් හා වෙනත් ගැටලු නැතුව නෙවෙයි එයාලා සතුටින් ඉන්නේ කියලා. අඩුපාඩු තිබුණට එයාලා ඒ ගැන හිතන්නේ නැතුව තියෙන දේවල් ගැන හිතලා සතුටු වෙනවා. නොගැලපීම් ආවම එයාලා ඒවා හැකිතරම් ගලපගෙන ජීවත් වෙන්න උත්සාහ ගන්නවා. දුෂ්කර අවස්ථාවක වුණත් ධනාත්මකව හිතලා හිත ශක්තිමත් කරගන්නවා.
ඍණාත්මක සිතිවිලි වලින් හිතේ සතුට නැති කරගන්නේ නැහැ. විශ්වයට මුදා හරින්නේ ධනාත්මක සිතිවිලි නිසා ධනාත්මක දේවල්ම ඒ අයගේ සම්පතතාවයට පැමිණෙනවා, ප්‍රාර්ථනා ඉටු වෙනවා. මෙන්න මේ කාරණා නිසා තමයි දෙවෙනි කියවීම තේරූ අය බහුතරයකට ප්‍රීතිමත් සම්පතතාවයක් ගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් දුෂ්කර සම්පතතාවයක පීඩා විඳින කෙනෙක් ඉන්නවා නම් මේ පිරිස අතරේ මේ කියවීමට සවන් දෙන ඉහතින් සඳහන් කළ ඒ ලක්ෂණ ඔයාගේ සම්පතතාවය තුළ ඇති කරගන්න. එයාගේ හරි ඔයාගේ හරි අඩුපාඩු නොගැලපීම් තියෙනවා නම් ඒවට ලොකු වටිනාකමක් දෙන්න එපා. තියෙන දේට ලැබෙන දේට වටිනාකමක් දෙන්න. අඩුපාඩු නොගැලපීම් ඔය දෙන්නට ප්‍රශ්නයක් නැත්නම් අනිත් අයගේ කතාවලට වටිනාකමක් දෙන්න එපා. ඔයාලා සතුටින් නම් ඒ සතුට විඳින්න. ප්‍රශ්න කරදර ආදරයට බාධාවක් කරගත්තොත් තමයි සතුට නැති වෙන්නේ. ආදරේ විඳින්න අවස්ථාව ලැබෙන වෙලාවට ආදරේ විඳින්න. ඒ ලැබෙන අවස්ථාවත් ප්‍රශ්න පත්‍රයක් කරගන්න එපා. සාමාන්‍ය විදිහට ජීවිතේ විඳින්න. ප්‍රශ්න ගැටලු හොඳින් පැහැදිලි කරගෙන ක්‍රියාකාරී සැලසුමක් හදාගෙන ඒ අනුව වැඩ කරලා ඒවා විසඳ ගන්න කටයුතු කරන්න. එතකොට පීඩාකාරී සම්පතතාවයක වුණ සතුට රඳව ගන්න පුළුවන්. ප්‍රාර්ථනා ඉටුවන පසුබිමක ඔයාගේ සම්පතතාවය තියෙන නිසා සම්පතතාවය වෙනුවෙන් ප්‍රාර්ථනාවක් හදාගෙන හරි උත්සාහ ගන්න ධනාත්මකව හිතලා. සතුටක් නෑ කියන අයට සතුටක් නෑ නෙවෙයි සතුටින් ගෙනියන්න ඕනේ සම්පතතාවයක් අතෘප්තිමත් කරගෙන ඉන්නේ. ඉක්මනින් යථා තත්ත්වයට සම්බන්ධතාවය පත් කරගන්න කලින් සඳහන් කළ දේවල් වලට අනුගත වෙලා සතුටුදායක ප්‍රතිඵලයක් ඔයාගේ ඉදිරියේ තියෙනවා. වර්තමාන තත්ත්වය මේ විදිහට තිබුණට ඊට පස්සේ ඇති වෙන්නේ මොන වගේ තත්ත්වයක්ද කියලා මං කියන්නම්. ඒ ගැන ඔයාලා දැනගත යුතු නිසා. ඉන්පසුව ඇතිවෙන තත්ත්වයේ පෙනෙන තරම් වරදක් නැහැ. සම්බන්ධතාවය ගැන එකිනෙකා ගැන අවබෝධයෙන් කැපවීමෙන් තවදුරටත් බැඳීම උසස් කරගන්න සමත් වෙනවා. දෙදෙනා අතර ඇති බැඳීම ඉහළින්ම පවත්වා ගන්න නිතරම උත්සාහ දැරීම නිසා වේගයෙන් නොවුනත් බලාපොරොත්තු වන ඉලක්කයට යන්න ඉඩකඩ සැලසෙනවා. දුර්වලව පවතින සම්බන්ධතා ශක්තිමත් කරගන්න නම් ඒ අයට හොඳ ඉවසීමකින් කැපවීමකින් වෙහෙසෙන්න වෙනවා. දෙදෙනා අතර ඇති බැඳීම වර්ධනය කරගන්න. සම්බන්ධතාවයට හානි කරන අනවශ්‍ය දේවල් වලින් ඉවත් වෙලා සම්බන්ධතාවය වැඩි දියුණු කරගන්න සුදුසු දේවල් දෙදෙනා අතරට එකතු කරගෙන එකිනෙකා ගැන සම්පූර්ණ අවධානයෙන් සම්බන්ධතාවය ලස්සනට උපමට්ටම් කරගන්න පුළුවන්. එකිනෙකා ගැන නොදන්න දේවල් ගැන දැනුවත් වෙන්න ඔහු හෝ ඇය කැමති දේවල් වෙනුවෙන් කැප වෙන්න පුරුදු වෙන්න ඕනේ. සල්ලි ගැන හිතනවට වඩා පුද්ගලයා තුළ ඇති ප්‍රමිතියට වටිනාකම දෙන්න. එයා තමන්ට ඉහළ වටිනාකමක් දෙනවා නම් ඊට නොදෙවෙනි වටිනාකමක් එයාටත් දෙන්න. එහෙම වුණාම ඒ ආදරයට කාට වුණත් ලෝභ හිතෙනවා. තමන්ගෙන් පිටට යන්න දෙන්න හිතන්නේ නෑ ඒ වගේ ආදරයක් වටිනාකමක් දෙන කෙනෙක්ව. අද වන විට පවතින තත්ත්වයට වඩා යහපත් තත්ත්වයක් බලාපොරොත්තු වෙනවා නම් දෙවෙනි පින්තූරයේ තේරූ ඔයාලා දැන් සම්බන්ධතාවයට දෙන අවධානයටත් වඩා වැඩි අවධානයක් කැපවීමක් දෙන්න. ඔයාලගේ ආදරේ ඇති බැඳීම ඉහළටම ගෙනියන්න කළ යුතු දේවල් මොනවද කියලා දැනගන්න දන්න අයගෙන් අහලා හරි. නොදැනුවත්කම නිසා ඔයාලගේ අතරේ අනවබෝධය නිසා ඇතිවන ගැටලු ඉවත් කරගන්න ඒකෙන් පුළුවන්. එයා ගැන හොඳ අවධානයකින් හිටියොත් එයා ගැන ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට අවබෝධයෙන් එයත් එක්ක ගමනක් යන්න පුළුවන්. ඉදිරියට එවැනි ගමනක් යන්න නම් වර්තමානය ශක්තිමත් කරගන්න දුර්වලතා ඉවත් කරගෙන ධනාත්මක සිතුම් පැතුම් එක්ක. ඒකෙන් ඔයාට ලැබෙන ප්‍රතිඵලය ගැන ඇහුවොත් ඔයාට කියලා නිම කරන්න බැරි සතුටක් එනවා කියලා මන් දන්නවා. අද ඔයා පවත්වාගෙන යන ආදර පටලැවිල්ල ප්‍රතිඵලය හරිම සතුටුදායකයි. කියවීම පුරාම විවිධ උපදෙස් මඟ පෙන්වීම් රැසක්ම දීලා තියෙනවා. ඒවා ගොඩාක් අවශ්‍ය වෙන්නේ සතුටක් නැතුව පවතින සම්බන්ධතාවයක ඉන්න අයට. සතුටින් සම්බන්ධතාවය තුළ ඉන්න අයට ඒ උපදෙස් මඟ පෙන්වීම් වලින් තව සතුට වර්ධනය කරගන්න පුළුවන් වෙනවා. ඒ නිසා දෙපිරිසටම උපදෙස් මඟ පෙන්වීම වැදගත් වෙනවා. ඔයාලගේ ආදරේ සරුසාර අස්වෙන්න නෙලා ගන්න පුළුවන් වෙන දවසක් එනවා.
දෙන්න එක්ක එකතු වෙලා සැප පහසු ජීවිතයක් ගොඩනගාගෙන ආදරය ආලය ඉහළින්ම විඳින්න ඉඩ ලැබෙනවා. හොඳ සමබරතාවයක් එක්ක සැප සම්පත් දරු සම්පත් එක්ක ආදරණීය ජීවිතයක් ගෙවන්න පුළුවන් වෙනවා කියලා මම ඔයාට කියනවා. ඒ නිසා වර්තමානයේදී මොන වගේ තත්වයක සමබරතාවය පැවතුණත් එහි ප්‍රතිඵලය ගොඩක් සතුටුදායකයි. අනාගතයේ ඒ වගේ සෞභාග්‍යමත් ජීවිතයක් ගෙවන්න ඉඩ ලැබෙනවා කියලා සහතික කරලා කියනවා. ඉතින් ගොඩක් දේවල් මම ඔයාලට කියලා දුන්නා සෑහෙන කාලය අරගෙන. ඔයාලට යහපතක් වෙයි කියලා හිතලා දැනුනොත් කරලා බලන්න. සේරම බැරි වුණත් පුළුවන් ප්‍රමාණයක් හරි. හැබැයි ඉතින් කරන්න බැරි දේවල් නම් කියලා නැහැ. ප්‍රාර්ථනා කරනවා මාත් ඔයාලගේ ආදරණීය බැඳීම දිනෙන් දින වර්ධනය වෙලා ඔයාලටම වෙන්න ඕන ලොවක් බිහි කරන්න ඉක්මනින් හැකි වෙන්න කියලා. බොහොම ස්තුතියි. The Empress Tarot එක්ක එකතු වුණ හැමෝටම. ආයුබෝවන් තුන්වෙනි පින්තූරයේ තේරුව ඔයාලට. ඔයාලා දන්නවා මම මේ කතා කරන්න සූදානම් වෙන්නේ ඔයාලගේ ප්‍රේම සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වය ගැන. කොටස් 3ක් යටතේ පැහැදිලි කරලා දෙන්නම්. පළමුවෙන්ම ඔයාගේ සම්බන්ධතාවයේ වර්තමාන තත්ත්වය ගැන පැහැදිලි කරන්නම්. ලැබිලා තියෙන කාඩ් එකෙන් නම් පැහැදිලි වෙන්නේ ඔයාගේ ප්‍රේම සම්බන්ධතාවය තුල ඔයා හෙම්බත් වෙලා කියලා. විටින් විට ඇති වූ විවිධ ප්‍රශ්න, බාධක, ගැටලු වලට මුහුණ දීලා කැපවීමෙන් තමන්ගේ සම්බන්ධතාවය රැකගන්න ලොකු උත්සාහයක් ගනිමින් ඉන්නවා කියලා මං හිතන්නේ. තවත් මේ කරදර පීඩා ඉවසන්න බෑ කියලා හිතන වෙලාවල් වලට අතහැරලා දාලා යනවා කියලා හිතුවත් ආයෙත් හිතට ධෛර්යය අරගෙන තව ටිකක් බලනවා කියලා හිතලා අසතුටෙන් හරි තමන්ගේ බැඳීමේ එල්ලිලා ඉන්නවා. එයත් එක්ක තියෙන බැඳීම රැකගන්න නොකරපු දෙයක් නෑනේ. ඒ තරම් දේවල් කරලත් අන්තිමට එක එක විදිහේ අභියෝග ඔයාගේ සම්බන්ධතාවයට බලපෑම් කරන තත්ත්වයක් දැන් තියෙන්නේ. සුළු පිරිසක් ඇති තමන්ගේ සම්බන්ධතාවයේ එවැනි පසුබිමක් නැති අය. ඒත් ගොඩක් අයට ඉවසීමෙන් දරාගෙන එල්ලිලා ඉන්න සිදු වෙලා තමන්ගේ ප්‍රේම සම්බන්ධතාවයේ. දුෂ්කරතා දරාගෙන මේ එල්ලිලා ඉන්නේ ඔයාට ප්‍රයෝජනවත් සම්බන්ධතාවයක නම් ගැටලුවක් නැහැ. ඔයා වෙනුවෙන් කැපවීම කරන, ඔයාව ආරක්ෂා කරන, විශ්වාස කරන කෙනෙක් නම් එයාව නැති කරගන්න එපා. අන්තිම සටනක් දීලා අන්තිම මොහොත වෙනකන් බලාගෙන ඉන්න අවසානයේ ඔයා දිනනවා. ඒත් ඔයා එල්ලිලා ඉන්නේ ඔයා වෙනුවෙන් කිසිම කැපවීමක් නොකරන, ඔයාට අවධානය නොදෙන, ඔයාව විශ්වාස නොකරන, ආරක්ෂා නොකරන කෙනෙක් එක්ක ගෙන යන සම්බන්ධතාවයක නම් ඒ ගැන හිතලා බලන්න. මොකද අපි කවුරුණත් බලාපොරොත්තු වෙන්නේ සතුටින් ජීවිතය ගෙවන්නනේ. තමන්ගේ සම්බන්ධතාවය තුළ එයාගෙන් ලැබෙන ආදරය, සෙනෙහස, රැකවරණය, ආරක්ෂාව තමයි බැඳීම ශක්තිමත් කරලා සතුටින් තියන්නේ. මේ කියන කාරණා රීඩින් එක බලන ඔයාට විතරක් අදාළ ඒවා නෙවෙයි, ඒවා ඔයාගේ ප්‍රේමවතාට හෝ ප්‍රේමවතියටත් අදාළයි. යම් විටක එයා හොඳින් කැප වෙලා ඉවසීමෙන් සම්බන්ධතාවය ඉදිරියට ගෙන යන්න උත්සාහ කරනවා වෙන්න පුළුවන්. ඔයාගේ කැපවීම අවධානය අඩුවීමක් වෙන්නත් පුළුවන්. සම්බන්ධතාවයේ තත්ත්වය දෙදෙනාටම අදාළ නිසා මේවා දෙන්නටම කියන්නේ එක්කෙනෙක්ට විතරක් නෙවෙයි. පටන් ගත්තට එල්ලිලා හිටියට ඔයාගේ සම්බන්ධතාවයෙන් ඔයාට සතුටක් ලැබෙනවා කියලා හිතන්න අමාරුයි. ආදරයක සේයාවක්වත් පේන්න නැහැ. එහෙම දිවට සම්බන්ධතාවය තුළ සීමා පැනවීම වලට ලක් වෙලා. ඇති වූ ගැටලු නිසා හෝ දෙන්න පනවාගත් සීමා නිසා හරි වැඩිහිටියන් දැමූ සීමා නිසා හරි ඔයාලට සීමාවක නතර වෙන්න වෙලා. නතර වුණ තැන ඉඳගෙන වෙන දිහා බලාගෙන ඉවසීමෙන් බලාගෙන ඉන්නවා අන්තිමට මොනවා වෙයිද කියලා. කොහොම වුණත් හිමි වෙයිද නොවේයිද කියන සැකයකුත් එක්ක තවදුරටත් ඔයාගේ සම්බන්ධතාවය අත නොහැර අල්ලගෙන ඉන්නවා. හැබැයි හිත දුර්වල වූ ඕනෑම මොහොතක මේක අතහැරෙන්න තියෙන ඉඩ වැඩි. කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි ආදරෙන් ඉන්නවනේ මේ ගෑණි පිස්සු කියනවා කියලා. ආදරෙන් ඉන්න පිරිසක් ඇති. ඒත් ඒ කීප දෙනෙක් විතරයි. අනික ආදරේ වගේ හිතුණ පෙනුණ හැම තැනකම හැම හිතකම ආදරේ තියෙනවා කියන්න අමාරුයිනේ. ආදරේ වගේ පෙන්නන අයත් ඒකට රැවටෙන අයත් ඉන්නවා අපි අතරේ. මතක් කරගන්න මං මේ කියන්නේ ඔයාගේ සම්බන්ධතාවයේ සැබෑ තත්ත්වය ගැන කියලා. හැම තිස්සෙම හිතන්න ඇත්ත කියන දේ නිතරම සැඟවිලා තියෙන්නේ කියලා. ඒක අපි හොයාගන්න ඕනි දෙයක්. ඒ නිසා හරිම පරිස්සමට ආදරය කරන්න ඕනේ සුදුසු කෙනෙක් තෝරාගෙන. ඔයාට එයාව ඕනෙම නම් ලොකු සටනක් දෙන්න වෙනවා එයාව දිනා ගන්න. උත්සාහය අත නොහැර කැපවීමෙන් වෙහෙසුනොත් අන්තිම මොහොතේ හරි ඔයාට බලාපොරොත්තුව ඉටු කරගන්න පුළුවන් වර්තමානයේදී පවතින තත්ත්වය අනුව. හැබැයි මේ ප්‍රතිඵලය නෙවෙයි. අන්තිම වෙනකන් ඉන්න ප්‍රතිඵලය කියන්න කලින් වර්තමාන තත්ත්වයෙන් පසුව ඇතිවන තත්ත්වය කියන්නම්.
ලොකු සටනක් දෙන ගමන් ගෙන යා යුතු සම්බන්ධතාවයක ස්වභාවය පවතින ඔයාගේ ආදර සම්බන්ධතාවය ඉදිරි කාලයේදී අවුල් සහගත බවකින් පවතිනවා. දෙදෙනාගෙන් බාහිර කෙනෙකු විසින් හෝ දෙදෙනාගෙන් කෙනෙකු විසින් සිදු කරන රහස් කුමන්ත්‍රණයක් නිසා අමාරුවෙන් එල්ලලා ඉන්න ඔයාගේ සම්බන්ධතාවය තවත් පැටලවිලි ඇති වෙනවා. හැබැයි මොනතරම් රහසේ හැංගි කුමන්ත්‍රණය කළත් ඒවා එලි වෙලා ඇත්ත නිරාවරණය වෙනවා. එයාගේ වැරදි හෝ ඔයාගේ වැරදි එළියට එනවා. ඒ නිසා ඔයා යම් වරදක් සම්බන්ධතාවයට කරනවා නම් ඒකෙන් මිදෙන්න. එයාගෙන් වරදක් වෙනම නම් එය නිවැරදි කරගන්න එයාගේ කැමැත්තකුත් නැතිනම් ඔයාට තීරණයක් ගන්න පුළුවන්. වැරදි උපදෙස්, වැරදි තොරතුරු මඟ පෙන්වීම නිසා ලොකු රැවටීමක් තුන්වෙනි පින්තූරයේ තේරු ඔයාගේ සම්බන්ධතාවයේ සිදු වෙනවා. වැරදි උපදෙස්, වැරදි තොරතුරු සම්බන්ධතාවය තුළට එන්නේ ඔය දෙන්නගෙන් කෙනෙකුගෙන් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ වගේ දෙයක්. ඔයා හරි එයා හරි එකිනෙකාට හඳුන්වා දුන් විදිහ වැරද්දා. නිදසුණක් විදිහට කියනවා නම් ජොබ් එකක් නොකර ජොබ් එකක් කියනවා, මැරි කරපු කෙනෙක් මැරි නොකළ කෙනෙක් කියනවා, නපුරු ගති පැවතුම් තියෙනවා, ඒත් සෞම්‍ය කෙනෙක් විදිහට අනික ඉදිරියේ හැසිරෙනවා. කෙටියෙන් කියනවා නම් පේන කෙනා නෙවෙයි ඇතුලේ ඉන්නේ. අන්න ඒ වගේ දේවල් නිසා බැඳීම අවුල් වෙලා යන්න පුළුවන්. දෙදෙනාගේ බලපෑමක් නොවි බාහිර කෙනෙකුන් විසින් ඔය දෙදෙනා දෙපැත්තට කරන්න වැරදි කියලා අවුල් කරන්න උත්සාහ ගැනීමක් වෙන්නත් පුළුවන්. ඊර්ෂ්‍යාව නිසා සතුරුකම් කරන අයත් ඉන්න නිසා එහෙම දේවල් වෙන්න පුළුවන්. කොහොම වුණත් සම්බන්ධතාවය තුළ බලාපොරොත්තු වන දේවල් සිදු නොවි බලාපොරොත්තු නොවූ දේවල් සිදු වේවි. කලින් මං කිව්වා වගේ වර්තමානයේදී අතහරින්නද තියාගන්නද කියලා හිතුන තැනක සම්බන්ධතාවය තුළ හිර වෙලා ඉන්නවා කියලා මං කිව්වානේ. මේ తත්වය නැවත ඇති වෙනවා ඉදිරියේදී. ඒ සිදුවීම් වලට අතීත මතකත් එකතු වීම නිසා සම්බන්ධතාවයේ ඉදිරියට යෑමට හිතට බයක් දැනෙනවා. තේරුම් ගන්න බැරි වෙනවා තියාගන්නද අතහරින්නද කියලා. සම්බන්ධතාවයේදී ඉදිරියේදී මේ සම්බන්ධතාවයේ ගොඩක් දේවල් සැඟවිලා තියෙයි. සංගවන්නේ ඔයා වෙන්නත් පුළුවන්, එයා වෙන්නත් පුළුවන්. සම්පූර්ණ ඇත්ත නොකියන බාගෙට කියන කතා ගොඩක් තියෙයි. මේ නිසා දැනට වඩා වැඩි සැලකිල්ලකින් සම්බන්ධතාවය දෙස බලන්න. ඉක්මන් තීරණ ගන්න එපා. විශේෂයෙන්ම විවාහ පොරොන්දු දෙන්න එපා සම්පූර්ණ විස්තර දැනගන්නකම්. ඔයාට මේ සම්බන්ධතාවය ඕනෙම නම් කේන්තිය මානසික පීඩනය යටපත් කරලා පැහැදිලි මනසක් හදාගන්න. මනස පැහැදිලි කරගන්න ආධ්‍යාත්මික පිළිවෙතකට හුරු වෙන්න පුළුවන්. නැත්නම් හඳ ඇති රැයවල් වලදී හඳත් එක්ක මනසින් කතා කරන්න, විශ්වයට කතා කරන්න. හිතේ තියෙන ප්‍රශ්න ගැටලු කියලා හිත නිදහස් කරගන්න. ප්‍රශ්නය කොලයක ලියලා කොට්ටේ යටින් තියලා නිදාගන්න. හීන හරහා අභ්‍යන්තර මනසෙන් පණිවිඩ ලැබෙන නිසා ප්‍රශ්නවලට විසඳුම් ලැබෙනවා. ඔයාට ඔයා තුලින්ම. ඒ නිසා දකින හීන ලියාගෙන ඒවා තේරුම් ගන්න උත්සාහ ගන්න. දැකපු හීනවලට සමාන පියවි සිදුවීම් වල ඔයාට උත්තර තියෙනවා බොහෝ විට. ඔයාට මේ සම්බන්ධතාවය ඉදිරියට ගෙන යන්න ඕනේ නම් ඒ කියපු විදිහට මනස නිරවුල් කරගෙන පැහැදිලි මනසින් ආපු පාරෙම ඉන්න, වෙන පාරවල් වලට හැරෙන්නේ නැතුව තමන්ගේ හිතට එන පණිවිඩ අනුව වැඩ කරන්න. සම්බන්ධතාවය සම්බන්ධයෙන් ඔයාට තියෙන අරමුණු මොකක් වුණත් ඒක දිනන්න පුළුවන්. මං ප්‍රතිඵලය ගැන කියලා මේ කියවීම අවසන් කරන්නම්. ඔය දෙන්නගේ සම්බන්ධතාවයේ වර්තමානයේදී පවතින තත්ත්වයක්, ඉදිරියේදී පවතින තත්ත්වයක් ගැන හොඳ අභ්‍යන්තර අවබෝධයක් ඉදිරි කාලයේදී ඔයාට හරි එයාට හරි ලැබෙනවා. මේ අවබෝධය නිසා සිතිවිලි වල ලොකු වෙනසක් ඇති වෙනවා. මෙන්න මේ සිතිවිලි වල වෙනස් වන ස්වභාවය අනුව ඔයාගේ එයාගේ අතර ඇති බැඳීම තීරණය වෙන්නේ. ඔයාට හරි එයාට හරි අවබෝධයක් ආවොත් මේ ඉන්නේ මම බලාපොරොත්තු වෙන විදිහේ කෙනා තමයි, මේ වගේ කෙනෙක් තමයි මං හෙව්වේ, මට මෙයාව ඕනේ කියලා හිතුනොත් එදා ඉඳලා ඔයාලගේ සම්බන්ධතාවයට අලුත් පරිච්ඡේදයක් ලියන්න පුළුවන් වෙනවා. පරණ පරිච්ඡේදය අවසන් කරලා අලුත් ජීවිතයක් ලැබෙනවා. හැබැයි යමක අවසානය වෙනකන් ඉන්න ඕනේ. අවසානයේම තමයි මේ වාසනාවන්ත අවස්ථාව උදා වෙන්නේ. ජීවිත කාලයටම බලපානවා ඒ අවසාන මොහොතේ ගන්න වාසනාවන්ත තීරණය. හැබැයි බැරි වෙලා හරි දෙන්නගෙන් කෙනෙකුට අවබෝධයක් ආවොත් මෙයා මට හරියන කෙනා නෙවෙයි, මේ වගේ කෙනෙක් නෙවෙයි මම බලාපොරොත්තු වෙන්නේ කවදාවත්. කලින් හිටපු කෙනා නෙවෙයි දැන් ඉන්නේ, මෙයාගෙන් මට වැඩක් නෑ වගේ ඍණාත්මක අදහසක් හිතට ආවොත් මේ සම්බන්ධතාවයේ පැවැත්ම එතනින් අවසන් වෙනවා.
ආයේ මොන විදිහකින්වත් ඒ අදහස් වෙනස් වෙන්නේ නැහැ. මොකද ඒ දෙයාකාරයකින් ආපු සිතිවිලි දෙකම අභ්‍යන්තර අවබෝධය තුලින් ගත්ත තීරණ. මේ ප්‍රතිඵලය සුභව හරි අසුභව හරි ඉක්මනින්ම ඔයාලගේ සම්බන්ධතාවයට එනවා හරිම වේගවත්ව. මේ ප්‍රතිඵලය සුභ වෙනවද අසුභ වෙනවද කියලා තීරණය වෙන්නේ ඔය දෙන්න සම්බන්ධතාවය තුල ගොඩනගන දේ අනුව. නිතරම හිතන්න එයා බලාපොරොත්තු වන කෙනා ඔයා තුල ජීවත් කරවන්න. ඒක මවාපෑමක් නොවෙන්න ඕනි. හදවතින්ම ගත් තීරණයක් වෙන්න ඕනි. සංගවනවා වෙනුවට විවෘත වෙන්න ඕනි දෙන්නම. එතකොට එකිනෙකා අතර හොඳ අදහස් හුවමාරුවක් වෙනවා. එකිනෙකා ගැන දැනගන්න අවබෝධ කරගන්න පුළුවන් අදහස් හුවමාරුවෙන්. අතීත දේවල් වලින් පරණ දේවල් වලින් පරණ අවබෝධ වලින් මිදිලා අලුත් ජීවිතයක් ගැන හිතන්න. අනවශ්‍ය දේවල් වලට යන්න දෙන්න. නැත්නම් අලුත් ජීවිතයක් විඳින්න බැරි වෙනවා. අද ඉඳලා කැපවීමෙන් විශ්වාසෙන් අභියෝගවලට මුහුණ දෙන්න සුභවාදී ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙනවා. සම්බන්ධතාවයේ හෙට තීරණය වෙන්නේ අද ඔය දෙන්න දක්වන ප්‍රතිචාරය මත කියලා මතක තියාගන්න. ප්‍රාර්ථනා කරනවා මාත් ඔයාලට යහපත් තීරණයකින් ඔයාලගේ ආදරයට අලුත් පිටුවක් ඉක්මනින් පෙරලා ගන්න විශ්වයේ සියලු දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙන්න. බොහොම ස්තුතියි The Empress Tarot එක්ක එකතු වුණාට.